ඈ දැන් බුදුහාමුදුරුවෝ අර මේ ගලවා සූත්‍රයේ පෙන්නනනේ අඤ්ඤදස්සෝ හර වචී කම්මං උදීයමාන පාඨාය. දුක්ඛ කියනවා හොරක් කියනවා අඤ්ඤදස්සෝ හර. වචී කර්ම කියන්නේ ඉත්‍ති දුක්ඛෝ සුරා දුක්ඛෝ අත්ථ දුක්ඛෝ ච ලෝකනරෝ මෙවැනි අයගෙන් දුරස් වෙලා අපි නිතරම ආශ්‍රය කරන්න ඕන සමාන සුබ මිත්‍ර, අනුකම්පක මිත්‍රයන්, උපකාරක මිත්‍රයන්. ඒත් එක්කම අපගේ සදහම් කතිකාවත වෙනුවෙන් වෙනස් පැමිණි එය අර්ථ ගන්නා ලෙස අප සමග එකතු වුණා. එකතු වුණේ විශිෂ්ට වාර්ගික ආචාර්ය පරිසරවේදී සාහිත්‍ය විශේෂඥ දිලිප් චන්ද්‍රවීර පෙරේරා මැතිතුමන් ඉතාමත් ගෞරවයෙන් යුතුව අපි එතුමාට ස්තුතිය පුද කරනු ලබනවා. ඒ වගේම මේ මොහොතේදී බුදුන් වහන්සේ දේශනා කරන්නට යෙදුණා යෝ ධම්මං පස්සති සෝ මං පස්සති යනු යමෙක් දහමට අනුව පිළිපැද දහම විසුඳ සෝය දකීද ඒ මා දකි. උපාසක මහත්මයා, ශ්‍රද්ධා ලියනෝරා ප්‍රනාන්දු මහත්මයා මහත්මිය, තමන්ගේ පරලොව සැපත් දරුවන් වන එම් ඩොනල්ඩ් ප්‍රනාන්දු, එම් මයිකල් ප්‍රනාන්දු, හේමාවතී ප්‍රනාන්දු, පීටර් ප්‍රනාන්දු යන ඇතුළු ජන්මාන්තරගත වුණු සියලුම ඥාති හිත මිත්‍රාදීන්ට පුණ්‍යානුමෝදනා කිරීමත්, දායකත්වයේ සපයන උපාසක උපාසිකාවන් දූ දරුවන් මුණුපුරු පිරියන් ඇතුළු පවුලේ සියලු දෙනාටමත් ආශිර්වාද කිරීමත් කරන කියන රැකී රක්ෂා කටයුතු ආදී දිනු වේවා, දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී දිනු වේවා කියන ප්‍රාර්ථනයත්, විශේෂයෙන්ම පරලොව සැපත් ඩොනල්ඩ් ප්‍රනාන්දු මහත්මයාගේ ආදරණීය බිරිඳ වන ඉව්ලින් පීරිස් උපාසිකා මාතාවගේ ජන්මදිනයට ආශිර්වාද කිරීමත් කියන කරුණු ප්‍රාර්ථනාවන් මුදුන්පත් කරගෙන මේ භාවිතාව සිදු කළේ. මේ සියලු ශක්තීන්ගේ බලයෙන් විශේෂයෙන්ම ජන්මාන්තරගත වුණු සියලු දෙනාගේම පරලොව ජීවිතාලෝකමත් වේවා, සුවපත් වේවා..